ඔයාලට ඕන නම් whiteboard animation එකක් easily හදාගන්න අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. අපි මේ වීඩියෝ එකට පාවිච්චි කරන්න යන්නේ Canva. හරිද? ඉතින් හැමෝම දන්න Canva කියන web application එක. ඉතින් මෙතනදී මේක බලන්න කලින් like එකක් දීලා comment එකක් දීලා share පාරක් දීලා support එකක් දුන්නා කියලා මොකුත් වෙන්නේ නැහැ. අඩු ගානේ ඒක මතක තියාගන්න. මොකද ඕගොල්ලෝ මේකෙන් දෙයක් ගත්තොත් ඕගොල්ලන්ට දෙන්න පුළුවන් ලොකුම උදව්ව තමයි අන්න ඒක. හරි. ඉතින් ඒක සාමාන්‍ය මතක් කිරීමක් විතරයි. අපි යමු screen එකට. එහෙනම් මෙන්න Canva එක තියෙනවා. මේ Canva එකෙන් මම වැඩි වෙලා ගන්න නැතුව create design ගිහිල්ලා මෙන්න මේක වීඩියෝ කියලා මම type කරනවා. වීඩියෝ කියලා type කරාට පස්සේ මට මෙතන 1921 1080 type එකේ වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. හරි. ඔන්න click කරා. මෙහෙම කරද්දී ආවා. හරි. දැන් මේකට අපි කියනවා canvas එකක් කියලා. මේ canvas එකේ මට තියෙන්නේ මොකක් හරි දෙයක් අඳින්න. ඉතින් මම මොකද මුලින්ම කරන්නේ? මගේ මෙන්න මෙහෙම text වලට ගිහිල්ලා හරි. head heading ගිහිල්ලා මම මේක KDJ කියලා type කරගන්නම්. KDJ කියලා type කරලා මෙන්න මෙතන උඩ තියෙනවා මෙන්න මේකෙන් අකුරු size එක මම ලොකු කරගමු. අපි ලොකු කරගමු ඒක 120ට වගේ. ඊටත් වඩා වුණනම් මෙතනින් පුළුවන් අපිට shift එක ඔබාගෙන මෙහෙම අදින්න. හරි. ඇදලා ඔයාලට එහාට මෙහාට මේක ගන්න පුළුවන්. ඊළඟට මට මේක ඕනේ යටින් line එකක් ගහගන්න. ඉතින් මම මොකද කරන්නේ? elements වලට ගිහිල්ලා lines කියලා search කරන නැත්නම් line කියලා search කරන්නම්. search කරලා මෙන්න මේකේ අපි බලමු see all වලට ගිහිල්ලා මොනවද තියෙන lines කියලා. හරිද? මේක ගමු. හරි. ඒක ක්ලික් කරලා ඔන්න මේ විදිහට ගත්තා. ඊළඟට මේකේ D අකුර මට ඕනේ red color දෙන්න. ඔන්න දුන්නා red color. අතව පොඩ්ඩක් ලොකු කරගත්තා මේ විදිහට. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේකත් ලොකු කරගෙන ඔහොම හදාගත්තා. හරි. තව මේකේ පොඩ්ඩක් අකුරු අතර ස්පේස් එක වැඩි කරගන්න මම මොකද කරන්නේ? මේ අකුරු ටික සිලෙක්ට් කරලා මෙන්න මෙතන බලන්න කෝ ඉෆෙක්ට්ස් නෙමෙයි ඒක වැරදුනා. මෙතන බලන්න කොල්ලෝ ස්පේසින් අන්න එක ක්ලික් කරා. ලෙටර් ස්පේසින් එක චුට්ටක් මේ විදිහට වැඩි කරා. වැඩි කරලා පස්සේ දැක්කනේ ඔන්න ඔය විදිහට හදාගන්න පුළුවන්. හරි. ඊට පස්සේ වෙනකෝ හරි ක්ලික් කරන්න. දැන් මේක එන චාටර් මෙලෝ රහක් නැති කතාවක්. හරිද? හැබැයි මේ හදපු එක කොහොමද අඳිනවා වගේ පෙන්වන්න කියන එක තමයි දැන් කරන්න යන්නේ. හරි. මුලින්ම share ගියා. ඊට පස්සේ download click කරා. ඊට පස්සේ මෙන්න මේක PNG එකක් විදියට මම මේක download කරගන්නවා. හරි. PNG එකක් විදියට download කරගත්තා. දැන් තාම අපි මේක මොකොත් use කරන්න ගියේ නැහැ මේ වැඩකට. ඒ කියන්නේ මේක drawing animation එකක් විදියට තාම හරවගත්තේ නැහැ. හරි. ඔන්න kdj.png කියලා තියෙනවා. ඒකෙම තියෙද්දි මම මේ ටික ඔක්කොම අයින් කරනවා select කරලා. අයින් කළා මෙන්න මේකේ තියෙනවා apps කියලා එකක්. ඒ apps වලට යන්න. apps වලට ගියාට පස්සේ වැඩි වෙලා ඉන්න දෙයක් නෑ ළමයි. මෙතන ගහන්න speed paint කියලා ගහලා search කරලා මෙන්න මේන පළවෙනි link එක පළවෙනි මේක click කරන්න. click කරලා පස්සේ වාර ඒවි මේ විදිහට convert an image to a speed drawing video කියලා අන්න එකේ open කියන එක click කරන්න. click කළාට පස්සේ හරි. ඔයාලා මේ අදාළ site එකටත් පොඩ්ඩක් යන්න පුළුවන් ඕන නම් speedpainting.co කියන එකට. හරි. ඒක තමයි site එක. ඒක speedpaint.co. හරි. මේකට ගිහිල්ලත් ඔය වැඩේම කරගන්න පුළුවන්. බට් ඉතින් අපිට Canva එකෙන්ම කරගන්න පුළුවන් ආයෙ මොනවද නේද? හරි. ඉතින් මේකේ කියනවා we are making app permission more transparent. Install apps allow now let you know what data they can blah blah blah. හරි. okay. මෙන්න මේකේ choose file කියලා තියෙනවානේ. අන්න එකට ගිහිල්ලා හරි. අපේ අදාළ ෆයිල් එක සිලෙක්ට් කරන්න විතරයි දැන් තියෙන්නේ. හරි. මෙන්න මේ විදිහට මම මේ ෆයිල් එක එකපාර ඩබල් ක්ලික් කරනවා. හරි. ඩබල් ක්ලික් කරලා පස්සේ ඔන්න ඉමේජ් ප්‍රිවියු එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ආනවා FPS අගය. FPS අගය සාමාන්‍යයෙන් 60 වගේ දෙන්න. හරි. ඔයාලට ඕන ඊට වැඩි කරන්නත් පුළුවන්. කියන්නේ quality එක නැත්නම් smoothness එක. කියන්නේ animation එකේ smoothness එක තමයි එතනදී වැඩි වෙන්නේ. sketch duration එක ඔයාලට පුළුවන් මෙතන 5 seconds 10 seconds 20 seconds දක්වා select කරන්න. මම මෙතනදී 10 seconds වලට දික් කරන්නම්. color fill එක ඔයාලට පුළුවන් no color fill තියන්න. ඒ කියන්නේ 0. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් 5s 10s වගේ දෙන්න. මම මෙතනදී 10s ම දීලා බලමු මොකද වෙන්නේ කියලා. හරි. මම හිතන්නේ color fill duration මේක දන්නේ but මම මේක කලින් try කරලා නැහැ. හරි. කොහොම හරි add sketching hand effect කියන එක එකපාරක් ටික් එක දාන්න. add fade out effect කියන එකත් ටික් එක දාන්න. ඒ ටික් ටික දැම්මට පස්සේ animate image කියන එක click කරන්නයි තියෙන්නේ. click කරලා දැන් බලමු අපි පොඩ්ඩක්. ඔන්න turning your image into speed painting කියලා ආවා. දැන් තියෙන්නේ චුට්ටක් බලන් ඉන්න විතරයි. ඒ අතරතුර චුට්ටක් මේකට ගිහිල්ලා බලමු ස්පීඩ් පේන්ට් කියන එක අපිට ෆ්‍රීද හම්බෙන්නේ කියලා. මට පේන විදියට ෆ්‍රී වගේ කේස් එකක් තියෙන්නේ රයිට්. මේකේ කොහෙවත් නම් ප්‍රයිසින් ගැන දාලා නැහැ. ඒ කියන්නේ ස්පීඩ් පේන්ට් එකෙන් අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන් කියන එක නේද? හරි. සයිට් එකටත් ඔහොමම ගිහලා අපි ස්පීඩ් පේන්ට් එක දාලා බලමු. හරි. මෙන්න සයිට් එකටත් ගිහිල්ලා දැම්මට පස්සේ අප්ලෝඩ් වෙනවා. seriously 0.5 MB. how you think මම වීඩියෝ එකක් කරන්න PNG කරේ. හරි. මේකත් මෙහෙ ඔන්න
මොනවද වෙන්නේ? process වෙනවා. processing the image කියලා එනවා. මෙතනත් ඔන්න දැන් ඔන්න image එක upload වුණා. ඊට පස්සේ අර වගේ තැනකට ගියා. මේකේ නම් මේ තව අමතර දේවල් තෝරන්න පුළුවන්. මේ hand එක තෝරන්න පුළුවන්. හරිද? හිතන්න මට මේ hand එක ඕන කියලා. අපි මේකෙත් දෙමු. හරි වැඩියක් වෙන්නේ නැහැ නේ. ඊට පස්සේ 10s දීලා quality එක HD 720 දෙමු. add a fade out to black. add a fade out to black දීලා මින්ද ඊළඟට කරන් තියෙන මේකේ format එක තෝරන්න ඕනේ MP4 ද කින්දවන්ද කියන එක. හරි. තෝරලා sign in to use this feature කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ වැඩේ හරි. ඒ වගේම තමයි මෙන්න මෙතන Canva එකේ බලන්න ඔයාගේ මෙතන image එක process වෙන කතාවක් පෙන්නනවා. හරි. ඔන්න ඒකත් දැන් අන්තිම අවස්ථාවේ ඉන්නේ. ඒ වගේම තමයි speed paint එකෙන් මෙන්න මෙතන Google එක log වෙන්න කියලා කියනවා. මම ඒක ක්ලික් කරලා Google එකෙන් log වෙන්න. සමහර Google එකේ log වුණාට පස්සේ අපිට payment එකක් කරන්න ගියයි දන්නේ නැහැ. මං හිතන්නේ නැහැ එහෙම කරයි කියලා. මොකද හේතුව එක විදි තියෙන්නේ නේ. හරි. ඕකේ. ඉතින් Google එකට log වෙන තාම load වෙන ගමන් තියෙන්නේ. දැන් හරියයි. මේකෙත් පොඩ්ඩක් slow down වුණා. මොකද මට හොකාර කෝස් වෙන්න පටන් ගත්ත ඉඳන් බලමු චුට්ටක් බලමු. ඉවසලයි. මම වීඩියෝ කට් කරන්න නැහැ කියලා දන්නව නේද? හරි. අන්න Google එකෙන් log වීම වුණා. log වුණා. බලමු දැන් මොකද්ද මෙතනින් වෙන්නේ කියලා. හරි. ඒක ඕන process කරන්න පටන් ගන්නවා. processing මේකකෝ ඒකත් හරි වීඩියෝ එක හරි වගේ right වීඩියෝ එක හරි වගේ සීන් එකක් තියෙන්නේ මෙන්න මේ වීඩියෝ එකට right click කරලා set video as background කියන එක click කරන්න. එතකොට ගානටම background එකට set වෙනවා. මේකෙත් හරිද වීඩියෝ එක? මේකෙත් ඔයාලා one credit required. හරි. එක credit එකක් මේකට යනවා. ඒ කියන්නේ ඔයාලා credits හම්බෙලා ඇති. මගේ දැන් credits බිඳුවයි තියෙන්නේ. ඒ කියන්නේ අපිට credits සල්ලි දීලා ගන්න තමයි මේකේ තියෙන්නේ. මම කිව්වා මේ තියෙන්නේ per image 0.38. ඔයාට ඕනනම් පුළුවන් $5ක් දීලා 10 credits ගන්න. ඉතින් මං හිතන්නේ සමහරවිට මේකේ free හම්බෙනවද දන්නේ නැහැ. wow so cool. කොහොමද බලන්න මේ ඇඳපු අර නිකන් අකුරු තුනක් දාපු එකට play කරාට පස්සේ හරියට වැඩ කරනවා නම් wow සුපිරි නේ. එහෙනම් බලන්න මේ කොච්චර දිනු වෙලාද නේද? හරි. ඒතර චූටි ලයින් එකක් දැන් අදිනවා දැක්කනේ. හරි. super real super thank you very much. හරි. ඉතින් මේ යම් කිසි අදහසක් ගන්න පුළුවන් ඉන්න ඇති කොහොමද වැඩේ වුනේ කියලා. ඉතින් මේකට මං හිතන්නේ Canva Pro එක ඕනේ. මං දන්නේ normal එකේ තියෙනවද කියලා මං හිතන්නේ නැහැ. චුට්ටක් search කරලා බලන්න. මං ගාව Canva Pro account එකක් තිබ්බා. ඒකයි මං ඒක use කරේ. ඉතින් මෙතනදී මේ දැකලා fill කළ එකත් අන්තිමටම fill වෙලාම යනවා. මම හිතන්නේ 15 seconds වගේ දුන්නා නම් ඔයට වඩා හොඳට fill වෙලා අපිට ඒක පෙන්නනවා වගේ කතාවක් තියෙනවා. ඉතින් දේවල් try කරලා බලන්න. හරි. try කරලා බලලා ගේමක් ගහගන්න. එනම් මේ වීඩියෝ එක ස්පෙෂල් වීඩියෝ එකක්. ඉතින් thank you very much හැමෝටම. please like, subscribe, comment, share. do everything. හරි. TikTok එකත් ගිහලා බලන්න. TikTok එකේ ගොඩාක් දේවල් තියෙනවා. හරි. එහෙනම් හැමෝටම good luck. bye.